හැමෝම සාදරයෙන් පිළිගන්නවා යුහබ් YouTube channel එකට. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ සයන්ස් පොටෙන්ෂියල් වල රේඛීය චලිතය කියන පාඩමට අදාළ රචනා ප්‍රශ්නයක්. ප්‍රශ්නේ සාකච්ඡා කරන්න කලින් කියන්න ඕනි තවමත් යුහබ් YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම පහල තියෙන රතුපාට subscribe button එක click කරලා channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අපි ප්‍රශ්නෙට යමු. ප්‍රශ්නේ අහලා තියෙන්නේ මීටර් 100ක් දිවීමේ තරඟයකදී සහභාගී වන किलोग्राम 70ක කෙටිදුරු දාවක බී ආරම්භක කුට්ටිය මතර දශම දෙකක තප්පර කාලයක් තුල තල්ලුවක් දී 5ක් එම් ශ්‍රේණියක වේගය සහිතවින් නිකුත් වෙනවලු. ඉන්පසු තහක් තප්පර 5ක කාලයක් ඒකාකාරව ත්වරණය සිදු කර වේගයේ 12ක් එම් ශ්‍රේණියකට පත් වූ පතු එම වේගයෙන්ම අවසාන ඉර දක්වා ගමන් කරනවලු. හරි. ඒකෙන් මෙන්න මේ වගේ තමයි කියන්නේ. ආරම්භයේදී කිලෝග්‍රෑම් 70ක් බර ක්‍රීඩකයෙක් ආරම්භයේදී තප්පර दशम दिखक काले तेरपुम लवादी पहाकिन इकक आरंभक प्रवेगी अक्लबागण आरंभक प्रवेग सामने पहाई इट पश्चिम क्रीडग्या तपर पहाक काले कैतुत दुलाहक एम एस श्रीनेक वेग अक्लबागण इट पश्चे ये वेगेम दुलाहक एम एस श्रीन वेगेम तरंगी अवसान दिन मीटर सीए दक्वा गमन करना हर इतकोट पलवनी एक अहनवा आरंभ कुट्टी मंगी दावक मत होने प्रतिक्रिया बल कोपम इतोट मिथन दावक आरंभ कुट्टी मतिन दावक मत होने प्रतिक्रिया बल सामान दावक मगिंग आरंभ कुट्टी मतटे प्रतिक्रिया बल इतो मिथन प्रतिक्रिया बल अभी न्यूटंगे बल संबंध देवनी बलता देवनी नियमी की अन्नी बल सामान गम्यता सीमे शीघ्रता एमरी एम्यू बिधीम टी एकतम बलवीन इतोट मे क्रीडकिया गम्यता विन सीमे शीघ्रता बल सामन इतोट मे आरंभक अवस्था तलग उत्ते मिथन लियांग एफ सामन एम पोदुनिसा यू बिधीम टी अरे इतोट मे क्रीडकिया अवसान प्रवेगी आरंभक अवस्था प्रवेगी बिंदु आई इतो तपर दशम दिख अवसा प्रवेगी पाक्यम श्रेणी तो मिथन वीके अवसान प्रवेग क्रीडगे स्कंदे हत्यावाई तो वीकिया पहाई अवसान प्रवेग आरंभ प्रवेग बिंदु आई बेदीम ठीक अन्नी दशम दिगाई हर इतने मेक सुलग्रह मेनवा बल इतोट हत्याव वीम पहा बेदीम दशम दिगाई हर इतोट एदास हस्य पनाह न्यूटन केला बल उत्तर देवनी प्रश्न दिहान दावक दुलाहकमें श्रीन उपरीम वेगेट लंगावन अवस्थावन कोपम दुरा दिवकानी कालेदी कोपम दुरा गिहिलद अरे तो मेन मे दशम दिख तपर काले मे क्रीडक दुरा गमंकर ये काले तम आरंभ वेगी मेन मे तपर भाग कालेदी अन दुर्गम सामन इन दुराहक्यम श्रीन अवसाने गमंकर दुर इतक मिथन दी अभी कलिम मे दुरा अंट चल समीकरण दांड पुलवा मिथन दांड पुल सामान यूटी दिन बाग के वर्ग की समीकरण दांड पुल अभी मिथन दंडने एक त्वरने दंडने अरे तुरा भी मुलिम त्वरने त्वरने मन दाण वी सामान यूदन एटी की समीकरण वी सामान यूदन एटी तो वी के अवसान प्रयोग दुलाह दुलाह सामान आरंभ प्रयोग पहा पहा दान ये त्वरणे अभी दाने वेडी करना गत काले पहाय अरे तो त्वरणे अट प्रकाशन एक्के त्वरणे सामन इतने दुलाहम पहाग्य महत्ताई हत विधीम पहा एम एस रेणु दिख के तोड़ मे त्वरणे सामन हत विधीम पहाय अरे तोड़ मट दंदाण बुड़वा मे बेतर मे लक्ष्य मंग ए की लगत्त मेक बी की लगत्त सी की लगत्त ए बीट मे पेतर दी सामन यूटी दान भाग के टी वर्गे गल हर इतोट स्थम अभी हाण दुर दुर सामान यूगिया आरंभक प्रवेगे पहाय टीगिया गत काले पहाय दान भाग्याय एकिया त्वरणे हतबीधीम पहाय मिथन टी वर्गिया पहे वर्ग हर इतकोट डी सामान मिथन पहासर पहा विसी पहाय एक तुकर्ण मिथन मे पहाट मे एक पहा कैपिन हतर अपा तीस पहा दिन दिखाई कि दाहताई दसम पहाय इतकोट
උත්තරේ අවසන් උත්තරේ එනවා 25 දෙන 17.5 කියන්නේ මෙතන 42.5 මීටර කියලා. ඒ කියන්නේ මේ කාලය තුරත මෙන්න මේ දුර AB දුර වෙන්නේ 42.5 මීටර. හරි. එතකොට තුන්වෙනි ප්‍රශ්නේදී අහනවා ත්වරණය සිදු කරන කාලය වන තප්පර 5 තුල ධාවකයා විසින් කරන ආදී යාන්ත්‍රික කාර්ය ප්‍රමාණය කොපමණද කියලා. ඒ කියන්නේ මෙන්න මේ කාලය තුලදී ධාවකයා කොපමණ යාන්ත්‍රික කාර්ය සිදු කරා කියලා. එතකොට මෙතනදී යාන්ත්‍රික කාර්ය සමාන වෙන්නේ මේ ධාරකයා මේ ධාවකයාගේ සිද්ධ වෙන චාලක ශක්තිය වෙනසට. එතකොට යා වෙන කාර්ය සිදු කරලා නැහැ. තමන්ගේ චාලක ශක්තිය වැඩි කරගන්න තමයි කාර්ය සිදු කරලා තින්. හරි. එතකොට මෙතනදී ආරම්භක අවස්ථාවේදී U 5 km ත්‍රිණයේ අවස්ථාවේදී චාලක ශක්තියයි මේ අවසානයේදී 12 km ත්‍රිණයක ප්‍රවේගය ලබාගත් අවස්ථාවේදී චාලක ශක්තිය වෙනස තමයි සමාන වෙන්නේ යාන්ත්‍රික ශක්ති වෙනසට. හරි. එතකොට යාන්ත්‍රික ශක්ති වෙනස යාන්ත්‍රික කාර්යනේ. යාන්ත්‍රික කාර්ය සමානයි චාලක ශක්ති වෙනස. ඒක චාලක ශක්ති වෙනස වෙන්නේ අවසාන චාලක ශක්තිය KE2 කියලා ගත්තොත් ඒකෙන් අඩු කරන්න ඕනේ ආරම්භක චාලක ශක්තිය KE1. එතකොට අවසාන චාලක ශක්තිය වෙන්නේ භාගයක් m. මෙතන ප්‍රවේගය මම v කියලා ගන්නවා. v වර්ගය ඍණ ආරම්භක වේගය u කියලා ගත්තොත් භාගයක් m u වර්ගය. හරි. එතකොට මම ලියන්න පුළුවන් මේක භාගයක් m v වර්ගය ඍණ u වර්ගය කියලා. හරි. අපිට මේක තාගයන් ආදේශ කරන්න පුළුවන්. භාගයක් වැඩි කිරීම m කියන්නේ කිලෝග්‍රෑම් 70යි. එතන v වර්ගය කියන්නේ 12 වර්ගයේ 12 වර්ගය කියලින් මම ආදේශ කරන 144යි කියලා. හරි. අඩු කිරීම මෙතනදී ආරම්භක වේගය 5යි. 5 වර්ගය කියන්නේ 25යි. 25යි. හරි. එතකොට මේක සුළු කරන්න ඕනේ. හරි. මේක සුළු කරාම එනවා 4165 ජූල් කියලා. 4165 පහයි ජූල් ගේ. එතකොට මේ චාලක ශක්තිය වෙනසම සමාන වෙන්නේ කරන ලදී යාන්ත්‍රික කාර්යයට. හරි. ඊළඟට අහනවා මේ තරංගය නිම කිරීමට ධාවකයාට ගත වෙන කාලය හොයන්න කියලා. එතකොට තරංග නිම කිරීම ගත වෙන කාලය කියන්නේ මෙන්න මේ කාල තුනේම එකතු. ඒ කියන්නේ ආරම්භක තප්පර 0.2 කාලේ ආරම්භක ඉම්ස්ට්‍රින් 5 ඉම්ස්ට්‍රින් එක ලබා ගන්නට ගත වෙන කාලයයි. ඒ වගේම මෙන්න මේ 12ක් ඉම්ස්ට්‍රින් එක ලබා ගන්නට ගත වෙන කාලයයි. 12ක් ඉම්ස්ට්‍රින් එක ලබාගෙන මීටර් 100 දක්වා යාමට ගත වෙන කාලය එකතු. ඒක අපි දන්නවා මෙන්න මේ AB ලක්ෂ 4 දුර අපි හෙව්වා කලින් 42.5 මීටර කියලා තමයි ලැබුණේ. හරි. එතකොට B ඉඳලා C දක්වා මීටර් 100යි දුරන්නේ. දුරන්නේ. එතකොට B ඉඳලා C දක්වා දුර අපි හොයා ගන්න ඕනේ 100 ඍණ 42.5 මීටර. හරි. එතකොට ඒ කියන්නේ 57.5 මීටර තියෙනවා මෙන්න මේ BC ලක්ෂ 4. එතකොට මේ 57.5 මීටර යන්නේ මෙයා 12 km ත්‍රිණ ඒකාකාර ප්‍රවේගයෙන්. එතකොට අපිට මෙන්න මේ කාලය හොයා ගන්න පුළුවන් මෙන්න මේ 57.5 මීටර කියන එක 12 km ත්‍රිණ ඒක ප්‍රවේගයෙන් යන්න කොච්චර කාලයක් ගත වෙනවද කියලා හොයන්න පුළුවන්. හරි. එතකොට ඒ කාලය මම හොයනවා. හරි. එතකොට අපි දන්නවා ප්‍රවේගය සමානයි දුර බෙදීම ගත වුණු කාලය. එතකොට කාලය සමානයි 57.5 බෙදීම 12 කියලා. එතකොට කෙලින්ම කාලය එනවා මෙතන කාලය එනවා 4.79 තප්පර කියලා. හරි. 4.79 තප්පර එනවා මෙන්න මේ 12 km ත්‍රිණ එක නියත ප්‍රවේගය ලබා ගත්තට පස්සේ එතනින් ගත වෙන කාලය. හරි. එතකොට මුළු කාලය වෙන්නේ මෙන්න මේ කාල තුනේ එකතු. මුළු කාලය එන්නේ 0.2 එකතු කරනවා 5 එකතු කරනවා 4.79. හරි. එතකොට මුළු කාලය ලැබෙනවා 9.99 තප්පර කියලා. හරි. මුළු කාල මේ කාල තුන එකතු කරාම මුළු කාලය ලැබෙනවා. එතකොට අවසාන කොටසදී අහනවා මෙම තරඟයේදී වෙනත් ධාවකයෙක් කිහිප ආකාරයට 0.2 තප්පර සමාන කාලාන්තර තුලදී 5.4 ms ශ්‍රේණි එකක ආරම්භක වේගයක් ලබා ගැනීම මගින් වඩා හොඳ ආරම්භයක් ලබාගත් අද ඔහුට උපරිම වේග වෙන 12 ms ශ්‍රේණි එකකට පත්වීම සඳහා තප්පර 5.4ක කාලයක් ගත කිරීමට සිදුවිය. මුල් ධාවකයාට මෙම ධාවකයා පසු කිරීමට ගත වන කාලය සොයන්න කියලා කියනවා. ඉංගිය මෙම පසු කිරීම සිදුවන්නේ මුල් ධාවකයාගේ තොරණ කාලය තුලදී කියලා. ඒත් පසු කිරීමට ගත වන කාලය තමයි අහන්නේ. එතකොට මේක ඉංගියක් දෙනවා මේ පසු කිරීම සිද්ධ වෙන්නේ මුල් ධාවකයාගේ තොරණ කාලය තුලදී කියලා. කියන්නේ මෙන්න මේ 5යි තප්පර කාලය තුලදී. ඒ කියන්නේ මෙන්න මේ කාලය තුලදී තමයි පසු කිරීම සිදු වෙන්නේ. එතකොට මේ මුල් ධාවකයාගේ ආරම්භක ප්‍රවේගයේ 5ක් මිශ්‍රණ එක වුණාට දෙවනි ධාවකයාගේ මම R2 කියලා ගත්තොත් දෙවනි ධාවකයාගේ ආරම්භක ප්‍රවේගය කියන දෙනවා 5.5
හතරක් ms ඍණයක කියලා. එතකොට මේ දෙවනිදාවකයට 12ක් ms ඍණයක ප්‍රවේගයේ ගතට පත්වීම සඳහා ගත වෙනවලු 5.4යි තප්පර. මුල් දාවකයට ගත උනේ තප්පර 5යි. මෙයාට 5.4යි තප්පර කාලයක් ගත වෙනවා හරි. එතකොට මේකෙදි මේ දාවකයේ දෙන්නම මෙන්න මේ වගේ අවස්ථාවකදී මෙන්න මේ වගේ අවස්ථාවකදී හම්බ වෙනවා. මුණ ගැහෙනවා. එන්නේ මුණ ගහන්න ගත වෙන කාලය තමයි යහන්නේ. එතකොට මේ පළවෙනි දාවකයා දෙවෙනි දාවකයා පසු කරනවා කියන්නේ දාවකයේ දෙන එකට මුණ ගැහෙනවානේ. එතකොට මුණ ගැහෙන්න ගත වෙන කාලය තමයි යහන්නේ. එතකොට දාවකයේ දෙන්නම චලිතය ආරම්භ කරේ එකම ස්ථානකදී. එතකොට මුණ ගැහෙන්නෙත් යම් කිසි ස්ථානකදී. එතකොට මේ දාවකයේ දෙන්න මේ කාලය තුළ ගමන් කරලා තියෙන දුර මොකද දෙන්න ඕනේ? දෙන්නම සමාන. D කියලා දුරක් කියලා මම හිතනවා. ඒ වගේම දාවකයේ දෙන්නම චලිතය ආරම්භ කරේ එකම අවස්ථාවකදී සහ මුණ ගැහෙන්නෙත් එකම අවස්ථාවකදී නම් ඒ කාලයේ ඇතුළත දාවකයේ දෙන්නම ධාවනය කරලා තියෙන කාලය සමානයි. ගත කරලා තියෙන කාලය සමානයි. එතකොට T කාලය සමානයි. එතකොට මම ඒ කාලය ගන්නවා T කියලා. එතකොට අපෙන් අහන්නේ මෙන්න මේ T හොයන්න නම් D දන්නේ නැහැ. හරි? D දන්නේ නැහැ. එතකොට මම මුලින්ම කරන්නේ මෙන්න මේ දෙවනි දාවකයාගේ තොරණය හොයාගන්නවා. 12ක් එම්ම ශ්‍රේණියක පත්වීමට එයා කොච්චර තොරණයකින් ගියාද කියලා හොයාගන්න. එතකොට මට හොයාගන්න පුළුවන් V සමාන U ධන AT දානවා මම AB චලිතයට. හරි. එතකොට V වෙන්නේ 12යි. U කියන්නේ යාගේ ආරම්භක ප්‍රවේගයේ 5.4යි ධන A සමාන දන්නේ නැත්ද අපි වැඩි කිරීම T කියන්නේ 5.4යි. එතකොට A නසුරු කරාම 11 බෙදීම 9ක් එම්ම ශ්‍රේණිය දෙක කියලා. එතකොට යාගේ A දන්නවා. එතකොට මම කරන්නේ මෙන්න මේ දාවකයේ දෙන්නටම චලිතයේ S සමාන UT දන භාගයක් KT වර්ගය දානවා. හරි. මොකද මේ දාවකයේ දෙන්නම ගමන් කරලා තියෙන දුර සමානයි. එතකොට මම දාවකයේ දෙන්නගේ දුර හොයලා ඒ දුර දෙක සමාන කරනවා. එතකොට මට මේ T කාලේ හොයාගන්න පුළුවන්. හරි. එතකොට මම කරන්නේ පළවෙනි දාවකයට මම ඒ දාවකයා ගන්නම් R1 කියලා. R1ට මම දානවා S සමානයි UT දන භාගයක් KT වර්ගය කියලා. එතකොට S කියන්නේ D කියන දුර දෙන්නටම පොදි. එයාගේ U කියන්නේ ආරම්භ කරුගේ 5යි. T කියන්නේ දෙන්නටම පොදි කාලේ T ධන භාගයක් එයාගේ තොරණේ වෙන්නේ 7 බෙදීම 5යි. T වර්ගය. පළවෙනි සමීකරණය කියලා ගන්න. හරි. ඒ වගේම දෙවනි දාවකයට R2 දාවකයටත් මම දාන S සමාන UT ධන භාගයක් KT වර්ගය. එතකොට යාටත් S වෙන්නේ D දෙන්නට පොදු නිසා එයාගේ ආරම්භක ප්‍රවේගයෙන් 5.4යි. 4යි. T කියන එක දෙන්නටම පොදි ධන භාගයක් එයාගේ තොරණය වෙන්නේ 11 බෙදීම 9. T කියන එක පොදි T වර්ග 2. අපිට පේනවා මෙතනදී DD සමානයි. ඒ කියන්නේ පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණයට සමානයි. ඒකෝ මට කෙලින්ම පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණයට සමාන කරන්න පුළුවන්. එතකොට DD සමාන නිසා මේ කොටස මේ කොටසට සමාන කරන්න පුළුවන්. එතකොට මම ලිව්වේ හැ කෙලින්ම මේ 5යි T ධන භාගයේ වැඩි කිරීම 7 බෙදීම 5යි T වර්ගයේ සමානයි. මෙතන 5.4යි T ධන භාගයේ වැඩි කිරීම 11 බෙදීම 9යි T වර්ගය. හරි. එතකොට දැන් මෙතන ධන නැති පදයකට තියෙන්නේ T විතරයි. එතකොට අපිට මේක සුළු කරලා T හොයාගන්න පුළුවන්. මේ මෙතන 5 T තියෙන මේ 5.4 T තියෙන මම මේ 5 T මේ පැත්තට අරන් යනවා. මේ කොටස මේ පැත්තට අරන් යනවා. හරි. මේ කොටස මේ පැත්තට අරන් ආවම මෙතන 7 බෙදීම 10යි. දවර 5 10යි 7 බෙදීම 10යි T වර්ග. ඉතින් මේ කොටස සුළු කරාම ඉන්නේ 11 බෙදීම 18යි. හරි. 11 බෙදීම 18යි T වර්ගයේ සමානයි. මේ 5 T මේ පැත්තට අරන් ගියාම 5.4න් 5 අඩු කරාම 0.4යි T. හරි. එතකොට මේක සුළු කරන්න ඕනේ. මේක සුළු කරාම T එන අවසානයේට හරි. කාලයේ අවසානයේ දිනනවා 4.5යි තප්පර කියලා. හරි. 4.5යි තප්පර කියලා. ප්‍රශ්නේ අවසానයි. අඩු වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා. මොකක් හරි වීඩියෝ එක සම්බන්ධයෙන් ප්‍රශ්නේ සම්බන්ධයෙන් ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මතක ඇතුව channel එකත් subscribe කරන්න. එතකොට මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙන තුරු හැමෝටම සුබ දවසක්.